ආයුබෝවන්. කිරන් ටීවී වෙතින් ඔබ සාදරයෙන් පිළිගන්නවා. තාක්ෂණික ලෝකයේ සිහින යථාර්ථයක් බවට පත් කරමින් කෘත්‍රිම බුද්ධිය එනම් AI දැන් මිනිස් මොළය සමග සෘජුවම සම්බන්ධ වෙමින් පවතිනවා. මෑතකදී 2025 මැයි 28 වන දින ප්‍රමුඛ පෙළේ ස්නායු තාක්ෂණ සමාගමක් වන කොග්නිලින්ක් ලැබ්ස් ඔවුන්ගේ නවතම බ්‍රේන් කම්පියුටර් ඉන්ටර්ෆේස් තාක්ෂණය එළි දැක්වුවා. මෙමගින් අංශභාග රෝගියෙකුට කිසිදු ශල්‍ය කර්මයකින් තොරව සිතුවිලි මගින් පරිගණකයක් පාලනය කිරීමටත් සංකීර්ණ කාර්යයන් ඉටු කර ගැනීමටත් හැකිවන බව ප්‍රදර්ශනය කළා. ඔවුන් මේ සඳහා ඇමරිකානු ඩොලර් මිලියන 150ක ආයෝජනයක් ලබාගෙන තියෙනවා. මෙම BCI තාක්ෂණය AI algorithm සමග ඒකාබද්ධව ක්‍රියා කරන අතර මොළයේ සංඥා විශ්ලේෂණය කර ඒවා ඩිජිටල් විධාන බවට පත් කරනවා. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ රෝගීන්ට පුනරුත්ථාපනයට සහ ආබාධිත පුද්ගලයන්ට ස්වාධීන ජීවිතයක් ගත කිරීමට මේ විශාල බලාපොරොත්තුවක් ලබා දෙනවා. මේ තාක්ෂණය අපගේ අනාගතය කෙසේ වෙනස් කරාවිද? ඔබේ අදහස් අප සමග බෙදා ගන්න. මේ වගේ තාක්ෂණික ප්‍රවණතා දැනගන්න කිරන් TV අපව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.